ආයුබෝවන් බොහෝ දෙනෙක් අපෙන් කතා කරලා ඇහුවා අපිට අඩු මුදලට, ඉතාම අඩු මුදලට බෑග් එකක් ගන්න නැද්ද කියලා. මොකද ග්‍රාමීය ප්‍රදේශවල වාගේ ජනතාවට, විශේෂයෙන්ම වතුකරේ වාගේ ජනතාවට ටිකක් අඩු මුදලට තමයි ඒගොල්ලෝ හොයන්නේ. කඩපිලට යන්න, එහෙම නැත්නම් පුංචි පුංචි ඒ වගේ ගමන් යද්දි අරගෙන යන්න. ඉතින් ඒක නිසා තමයි අපි මෙන්න මේ බෑග් එක හඳුන්වලා දෙන්නේ. මේක සාමාන්‍යයෙන් රුපියල් 200කට අඩුවෙන් අපිට දෙන්න පුළුවන් තොග මිල. හැබැයි මේක අපි බොහෝ වෙලාවට බලාපොරොත්තු වෙන්නේ තොග තම අලෙවි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් ක්ලාස් යන දරුවෙක්ට, ඊළඟට වෙනම ඕනම අම්මා කෙනෙක්ට මේක සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේකේ හොඳ දිග පටියක් තියෙනවා. මේක ඩෙනිම් රෙද්දෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඩෙනිම් රෙද්දෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. හොඳ ඝනකමක් තියෙනවා. ඊට පස්සේ මේකේ කුණු ගෑවෙන්නෙත් නෑ, කුණු ගෑවට පේන්නෙත් නෑ. මේක සෑහෙන කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මං හිතන්නේ අවුරුදු 10ක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. හොඳ ශක්තිමත් මැටීරියල් එකක් තමයි මේකට පාවිච්චි කරලා තියෙන්නේ. ඊළඟට මේකේ සිපර් එකක් තියෙනවා නේ. දැන් අද කාලේ ගත්තොත් මේ රෙදි යාරයක් ගන්න බැහැ රුපියල් 1600කට. මේක ඉන්න ගණන්. නමුත් මේක මේ බෑග් එක අපි රුපියල් 200කට අඩුවෙන් දෙනවා මහලා. මේ බලන්න හොඳ ඉඩ පාඩු තියෙනවා. සාමාන්‍යයෙන් මේකේ උස අඟල් 10ක් 11ක් වගේ තියෙනවා. පළලත් ඒ වගේම තියෙනවා. එතකොට මේක සාමාන්‍යයෙන් ඔයාලට ගමනක් යන්න හොඳයි. ඉතින් අද කාලේ අපි දන්නවා රුපියල් 200කට අඩුවෙන් ඔයාලට තොග මිලට බෑග් එකක් හම්බෙන්නේ නැහැ. ඉතින් එහෙම අපි තොග ගන්නවා නම් සාමාන්‍යයෙන් මේ බෑග් පහකට වැඩිය ගන්නවා නම් ඒකට තමයි තොග මිල අඩු වෙන්නේ. සිල්ලර මිල සාමාන්‍යයෙන් මේක ඔයාලට රුපියල් 500කට 450කට වගේ මුදලකට දෙන්න පුළුවන් බය නැතුව. දැන් අපේ ඉන්න ගොඩක් අය මේ බෑග් අරගෙන කාර්යාල වලට යනවා නේද? ගම් ගෙවල් වලට ගිහිල්ලා බෑග් විකුණන ඉන්නවා. එයාලට මේක හරි වටිනවා. මොකද ඔයාලා ළඟ අඩු මුදලට බෑග් එකක් තියෙනවා කියලා පෙන්වන්න පුළුවන් මේක විකුණන්න පුළුවන්. අඩු මුදලට ඉඳ කෙනාට ඔයාලට බෑග් එකක් තියෙනවා. ඊළඟට අපි හිතමු අලුතෙන් කවුරු හරි බෑග් ව්‍යාපාරයක් පටන් ගන්නවා කියලා. එතකොට ඔයා ලොකු මිල අධික බෑග් එකක් විකුණන්න ගියොත් එයින් විකුණන්න පුළුවන් කෑලි 2යි 3යි 4යි 5යි. හැබැයි මේක එහෙම නෙමෙයි. මේකෙන් ඔයාලට කෑලි විශාල ප්‍රමාණයක් විකුණා ගන්න පුළුවන්. එතකොට මේකෙන් ඔයාලට කස්ටමර්ස්ලා හදා ගන්න පුළුවන්. දැන් ඔයා හිතන්නකෝ කානිවල් එකට ගිහිල්ලා බෑග් විකුණනවා, නැත්නම් පොලේ ගිහිල්ලා බෑග් විකුණනවා, එහෙම නැත්නම් ප්‍රදර්ශනයකට ගිහිල්ලා බෑග් විකුණනකොට ඔයාලට පුළුවන් මේකේ මිල ගහලා එල්ලලා තියන්න. එතකොට මේක දැකපුවාම බොහෝ කෙනෙක් එනවා ඔයාගේ කුටියට, ඔයාගේ ෂොප් එකට මේ බෑග් එක ගන්න බොහෝ කෙනෙක් මිලදී ගන්න එනවා. එතකොට ඔයාට එයාට ඔයා මේ බෑග් එකත් එක්ක වුණා තව බෑග් ගන්නවා ඉදිරි කාලෙදී ඔයාට විකුණන්න පුළුවන්. ඔයාට හොඳ කස්ටමර් කෙනෙක් හදාගන්න පුළුවන්. මේ වගේ අඩු මිල බෑග් එකක් හඳුන්වලා දුන්නොත්. අනිත් කාරණේ තමයි දැන් අපි හිතමුකෝ ඔයා රෙදි මහනවා කියලා. එතකොට ඔයාගේ එතන මේ වගේ බෑග් දෙක තුනක් අරගෙන එල්ලලා තියන්න පුළුවන්. මේකත් සමහරවිට ඒ ඇඳුම් මහන්න එන කෙනෙක් ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ වගේ බෑග් ගණනාවක් ඉදිරියේදී ඩිසයින් කරන අඩු මිලට. ඉතින් ඔයා සිලෝන් බිස්නස් හබ් අපේ YouTube channel එකත් එක්ක ඉන්න, Facebook page එකත් එක්ක ඉන්න අපි නිරන්තරයෙන් හඳුන්වලා දෙනවා. ඒ වගේම බෑග් මහන්න අපි නොමිලේ පාඨමාලා කීපයක් හඳුන්වලා දීලා තියෙනවා. දැනටත් අපි අපේ ප්‍රියන්ති විජලත මහත්මිය සෑම බ්‍රහස්පතින්දා දවසම කොළඹ කෝට්ටේ උදේ 10 ඉඳන් 4 දක්වා නොමිලේ පාඨමාලාවක් කරනවා. ඒත් එක්කම ඒක ගැන ගොඩක් අහපු අය අහලා තිබුණා ඔන්ලයින් කරන්න පුළුවන්ද කියලා. ඉතින් අපි ඒ සම්බන්ධයෙන් හැකියාව හොයලා බලනවා. අපි කැමති ඔන්ලයින් කරන්න සහ ඔයාලගේ ප්‍රදේශවලට ඇවිල්ලා ඔයාලා වෙනුවෙන් ඔයාලගේ ප්‍රදේශයේ ආසන්නයේ ඉඳන් කෝස් එක කරන්නත් අපි කැමැත්ත තියෙනවා. ඒක නිසා පුළුවන් නම් ඔයා මේ වීඩියෝ එක යටින් ඔයාගේ නමයි ඔයා ඉන්න ප්‍රදේශයයි කොහෙද කියලා අපිට පොඩ්ඩක් සඳහන් කරන්න කමෙන්ට් එකක් විතර දාන්න. එතකොට අපි පුළුවන් වැඩි පිරිසක් ඉන්න ප්‍රදේශයට පළමුවෙන්ම ගිහිල්ලා බෑග් පාඨමාලාවක් කරන්න. ඉතින් ඒත් එක්කම අපි ඇඳුම් මහන පාඨමාලාවක් ඉදිරියේදී කරනවා. සෙරෙප්පු හදන පාඨමාලාවකුත් කරනවා. බොහෝ දුරට ඒවා නොමිලේ තමා කරන්නේ. සමහරලාට පොඩි ගාණක් අය කරන්න පුළුවන්. සමහරලාට හෝල් චාර්ජ් එකක් වගේ අය කරන්න පුළුවන්. ඒක නිසා. නිරන්තරයෙන්ම අපිත් එක්ක ඉන්න. ඔයාට අඩු මුදලට මේ වගේ බෑග්ස් ඔයාලා අපෙන් ගන්න පුළුවන්. තොග මිලට අරගෙන විකුණන්න පුළුවන්. ඊට පස්සේ ඔයාටම මහගන්න අපි මැටීරියල් එවනවා. සමහර බෑග් වල ඒ මොනවද කියලා බලන්න පුළුවන්. අපේ YouTube Ceylon Business Hub අපේ YouTube channel එකට යන්න. ගිහිල්ලා බෑග් කියලා ටයිප් කරන්න. ඔයාට ඒ අපේ බෑග් ලිස්ට් එක. එතකොට ඔයාට ඒකෙන් තෝරාගන්න පුළුවන් කැමති බෑග් එකක් මොකද්ද? ඔයා මොකද්ද මහන්න, ඔයා මොකද්ද මහන්න මුලින්ම ගන්න ඕන කියලා. ඉතින් මේ බෑග් ටික මට එවන්න පුළුවන් ඔයාට. කුරියර් මගින් එවන්න පුළුවන් නිවසටම ආවට පස්සේ මුදල් ගෙවලා ගන්න. ඉතින් තොග ගන්නවා නම් බෑග් පහකට වැඩි ප්‍රමාණයක් ගන්න ඕන. එහෙම වුණොත් තමයි අපේ තොග මිල ඇඩ් වෙන්නේ. ඉතින් ඔයා ගන්න මේ බෑග් එක මේ හොඳ මැටීරියල් එකක්. මම නැවතත් කියනවා මේක සෑහෙන කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම පොඩි දරුවන්ටත් මේක හොඳයි. ක්ලාස් වලට යනකොට එහෙම දාගෙන යන්න අම්මලාටත් මේක හොඳයි. විශේෂයෙන්ම වයසක අම්මලාට මේ පොඩි පොඩි ගමන් වලට යද්දි මේ පොඩි පොඩි දේවල් මේකේ දාගෙන යන්න පුළුවන්. ඉතින් මේක තියෙනවා අපි ළඟ. ඉල්ලුම් කරන්න අපේ 078 856 3025 කියන අංකෙට පුළුවන් නම් අපිට ඩෙනිම් බෑග් කියලා මැසේජ් එකක් දාන්න. එතකොට මම දන්නවා ඔයා ඉල්ලන්නේ මේක කියලා. ඒ අනුව මට පුළුවන් ඔයාට මේ බෑග් එක එවන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. ඔබට සුබ දවසක්. අපේ රටේ ආර්ථිකය නංවන දේශීය ව්‍යාපාරික නාලිකාව සිලෝන් බිස්නස් හබ්. දැන්ම සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න..